SL Soft මගේ YouTube channel එකට ඔයාලා සාදරයෙන් ආයිබෝන් කියලා පිළිගන්නවා. ගොඩ දවසකින් මට වීඩියෝ එකක් දාන්න බැරුණා. ඒ නිසා අද කතා කරන්න ආවේ ලංකාවේ තියෙන සුපිරිම channel පහක් ගැන. ඒ කියන්නේ අපිට tech පැත්තට, ඒ වගේම gaming පැත්තට, ඒ වගේම PC ඔය වගේ දේවල් ගැන දැනගන්න ගොඩක් වැදගත් වෙන channel පහක් ගැන කතා කරන්න තමයි අද ආවේ. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු channel පහ මොනවද කියලා බලන්න. දැනවත් ඔයාලා මාව subscribe කරලා නැත්නම් පහලින් ඉතිරි අත පාඩෙන් subscribe කියලා බටන් එකේ click කරන්න. click කරලා side එකේ මෙතේ bell icon එක එක click කරන්න. එතකොට මම දාන අලුත් videos ඔයාලට notification මාර්ගයෙන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. මම තෝරගත්තේ පස්වෙනි channel එක හැටියට gaming පැත්තට මේක තියෙන්නේ. ඔයාලට මේක channel එක බලන්න පුළුවන්. MR Bro කියන channel එක. එයාගේ channel එකේ gaming පැත්තට තමයි වැඩි හරියම PUBG ඔය වගේ gaming channel එකක් තමයි මේක. වැඩි හරියම PUBG තමයි මේකේ play කරන්නේ මේ කට්ටිය. ඒ වගේම මේකේ ගොඩක් දේවල් ඔයාලට gaming පැත්තට යන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් gaming channel එකක් බලන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් MR Bro ගේ channel එක ඔයාලට බලන්න පුළුවන්. එයාගේ දෙමුත් live එකක් යන ගමන් තියෙන්නේ. මම එකක් ප්ලේ කරලා පෙන්නන්න. මේ වෙලාවේ 158 දෙනෙක් එයාගේ ලයිව් ඉන්නවා. ඔයාලට PUBG වගේ ගේමින් පැත්තට ඒ වගේම තව මෙයාගේ ගේමින් වීඩියෝස් ගොඩක් තියෙනවා. කංචායුධ ඒ වගේම වැඩි හරියම ප්ලේ කරන්නේ මෙයා PUBG. ඔයාලට බලා ගන්න පුළුවන් ඒ channel එකට ආවට පස්සේ. මේක තමයි පස්වෙනි channel එක හැටියට මම ගන්නෙ. වැඩිම තියෙන්නේ ගේමින් වීඩියෝස්. ඔයාලට මෙයාව subscribe කරලා මෙයාගේ live බලන්න පුළුවන්. ඒ වගේම reload දිනා ගන්නත් පුළුවන්. PUBG giveaway කියලා මේ කට්ටියගේ reload රුපියල් 2000ක reload ඒ විදිහ මේ කට්ටිය giveaway දෙනවා. ඔයාලට ඕනනම් මේ channel එක බලන්න පුළුවන්. search කරලා MR Bro කියලා. ඊළඟට අපි යන් හතරවෙනි channel එකට. හතරවෙනි channel එක තමයි SL Photo Tutorial. හතරවෙනි channel එක තමයි SL Photo Tutorial කියන channel එක. මලින්දය තමයි මේ channel එක කරන්නේ. ඔයාලට මේකේ ටෙක් පැත්තටත් ගන්න පුළුවන්, ඔන්ලයින් පැත්තටත් ගන්න පුළුවන්. ඔන්ලයින් සල්ලි හොයන පැත්තට ඔයාලට මෙයාගේ වීඩියෝස් බලලා නැත්නම් ඔයාලට දැම්ම මෙයාව සර්ච් කරලා subscribe කරලා බලන්න පුළුවන්. SL Photo Tutorial කියලා සර්ච් කරොත් මෙයාගේ වීඩියෝස් එනවා. ඒ වගේම මෙයාගේ වීඩියෝස් කලෙක්ෂන් එකක් තියෙනවා Fiverr ගැන. මුලින් ඉඳන් ඕඩර් එකක් ආවට පස්සේ කොහොමද ඒ දේවල් හරියට කම්ප්ලීට් කරන්නේ, Geek එකක් හදන්නේ කොහොමද, Geek කම්ප්ලීට් කරන්නේ කොහොමද, ඒ හැමදේම මෙයාගේ සරල විදිහට වීඩියෝස් 6කින් මෙයා ඒක කම්ප්ලීට් කරලා තියෙනවා කලෙක්ෂන් එක. ඒ වගේම ෆෝන් පැත්තට අලුතෙන් එන මොබයිල්ස් මොනවද, ওই විදිහේ දේවල් මෙයාගේ channel එකට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. මොබයිල් ෆෝන් මොනවද, ඊට පස්සේ මොබයිල් ෆෝන් වල එන ගැටලු මොනවද, ඊට පස්සේ හොඳ හෙඩ්සෙට් මොනවද, ඔය වගේ දේවල් මෙයාගේ channel එකෙන් බලා ගන්න පුළුවන්. මේක තමයි හතරවෙනි channel එක. ඊට පස්සේ තුන්වෙනි channel එක හැටියට PC Guide.lk කියන YouTube channel එක. PC Guide YouTube channel එකේ සම්පූර්ණ තියෙන PC ගැන. ඔයාලට PC ගැන දැනගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් නැත්නම් PC එකක් මිලදී ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් මෙයාගේ වීඩියෝස් බලලා මේ කට්ටියගේ වෙනම කම්පියුටර් ෂොප් එකක් තියෙනවා. ඒ ෂොප් එකට ගිහිල්ලා ඒ කට්ටියත් එක්ක කතා කරලා contact කරගෙන ඒ කට්ටියගේ PC මිලදී ගැනීමටත් හැකියාව තියෙනවා. ඒ වගේම PC ගැන මොන හරි දෙයක් ඔයාලට දැනගැනීමට අවශ්‍යතාවයක් තියෙනවා නම්, ඒ කියන්නේ PC එකක් හදාගන්නේ කොහොමද, ගේමින් PC එකක් හදාගන්නේ කොහොමද, නැත්නම් අපිට ෆොටෝ එඩිටිංగ్ වලට, වීඩියෝ එඩිටිං වලට, ග්‍රැෆික් ඩිසයින් ඔය වගේ පැත්තකට කොහොමද අපි PC එකක් නිර්මාණය කරගන්නේ, ඒ වගේම ලැප් එකක්ද හොඳ, PC එකක්ද හොඳ, ඩෙස්ක්ටොප් එකක්ද හොඳ කියන එක මේ කට්ටියකින් ඔයාලට මේ වීඩියෝස් බලලා තේරුම් ගැනීමට හැකියාව තියෙනවා. ඔයාලට මේව සර්ච් කරන්න පුළුවන්, ඒ වගේම subscribe කරන්න පුළුවන්. මෙයාගේ channel එක තමයි PC Guide LK කියන YouTube channel එක. ඊට පස්සේ අපි දෙවනියට තෝරගත්ත channel එක තමයි කවුරුත් දන්නවා ඇති SL Geek YouTube channel එක. ඔයාලට SL Geek YouTube channel එක බලලා අලුතෙන් එන මොබයිල් ෆෝන් මොනවද, අලුතෙන් එන මොබයිල් ෆෝන් වල එන ගැටලු මොනවද, ඒ කියන්නේ කැමරා වල ෆීචර්ස් මොනවද, ඒ වගේම ෆෝන් එක තියෙන ෆීචර්ස්, ඒ හැමදේම ඔයාලට මේ channel එකෙන් ඔයාලට දැනගන්න පුළුවන්. ෆෝන් පැත්තට විතරක් නෙවෙයි, මෙයාගේ channel එක බලලා ඔයාලට ඕනනම් ටෙක් පැත්තට උනත් යන්න පුළුවන්. මේ කට්ටිය තව channel එකක් තියෙනවා SL Geek School කියලා. HTML හදාගන්න හැටි, ඊට පස්සේ ඔයාලට මේක සිංහලෙන් දැනගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම්, ටැමිල් වලින් වගේ දැනගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම්, කට්ටිය මේ වීඩියෝස් බලලා දැනගන්න පුළුවන් මෙයාගේ YouTube channel එකට ඇවිල්ලා.
SL Geek කියලා සර්ච් කරලා ඔයාලට YouTube channel එක කියලා බැලුවොත් ඔයාලට වැඩි හරිය මේ වීඩියෝස් වල බලා ගන්න පුළුවන් වෙන්නේ review වගේ දේවල් mobile phone ඒ වගේම PC laptop වගේ දේවල් review කරන දේවල් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ යාගේ තවත් online පැත්තටත් online earn කරන පැත්තට online earn money videos කීපයකුත් ඒ කට්ටියගේ එයාගේ YouTube channel එකේ තියෙනවා. ඔයාලට ඒවත් බලන්න පුළුවන් IQ option වගේ දේවල්. ඊට පස්සේ ඒ කට්ටියගේ වෙනම තව YouTube channel එකක් තියෙනවා SL Geek School කියලා. ඒකේ HTML හදාගන්න හැටි ඒ වගේම ටෙක් පැත්තට ගොඩක් පාඩම් විදිහට එයා ඒ වීඩියෝස් වලින් කරනවා. ඔයාලට ඒ YouTube channel එක search කරලා subscribe කරලා ඔයාලට ඒ YouTube channel වලින් යමක් ගන්න පුළුවන්. ඊට පස්සේ පළවෙනි channel එක හැටියට මම තෝරගත්තේ Chanux Bro කියන YouTube channel එක. Chanux Bro ගේ YouTube channel එකේ ඔයාලට ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. ගොඩක් දේවල් බලා ගන්න පුළුවන් කියන්නේ එයාගේ වැඩි හරියම unboxing ඒ වගේම gaming පැත්තට ඊට පස්සේ Chanux Academy කියලා වෙනම YouTube channel එකක් තියෙනවා ඒ කට්ටියගේ. ඒකේ ඔයාලට YouTube එකෙන් සාර්ථක වෙන්නේ කොහොමද? YouTube channel එකක් හදාගන්නේ කොහොමද? ඒ වගේ දේවල් ඊට පස්සේ programming වගේ පැත්තකට යනවා නම් ඒ දේවල් ගැන ඔයාලට වෙනම ඒ කට්ටිය ඉගෙන ගන්න පැත්තක් තියෙනවා. ඒ කට්ටිය වෙනම channel එකක් හදලා තියෙනවා. ඒ වගේම unboxing වගේ දේවල් තමයි වැඩි හරියම තියෙන. අලුතෙන් එන mobile phone මොනවද? mid range phone මොනවද? ඊට පස්සේ mobile phone වල එන features මොනවද? ඒ හැම දෙයක්ම Chanux Bro YouTube channel එකෙන් පැහැදිලිව ඔයාලට බලා ගන්න පුළුවන්. ඔය channel පහ ගැන තමයි අද කතා කරන්න ආවේ. ලංකාවේ තියෙන මම තෝරගත්ත ටෙක් පැත්තට gaming පැත්තට PC වගේ දේවල් laptop වගේ දේවල් ගැන දැනගන්න හොඳම channel කීපයක් තමයි මම තෝරගත්තේ. මේ channel කීපය තමයි මම දැනුවත්ව හොඳ. ඒ කියන්නේ මේ කට්ටියගේ තියෙන කියන දේවල් හැම දෙයක්ම අපිට පැහැදිලිව අහගන්න පුළුවන්. ඒ වගේම මේ කට්ටිය contact කරගන්න පුළුවන්. අලුත් දේවල් මේ channel වලින් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඔය ටික තමයි මෙතනින් කතා කරන්න තියෙන්නේ. මේ වීඩියෝ හොඳයි නම් like කරන්න, comments කරන්න. ඒ වගේම තවත් හොඳ channel තියෙනවා නම් පහලින් comment කරන්න. මම ඉස්සරහට මේ දේවල් review කරන්න බලාපොරොත්තු වෙන සිටිනවා. ඒ වගේම මාව subscribe කරලා නැත්නම් පහලින් ඉදිරියට පාන subscribe කියලා බටන් එක click කරන්න side එකේ වෙලේ bell icon එක ඒක click කරන්න. එතකොට මම දාන videos ඔයාලට notification මාර්ගයෙන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අද මම සමු ගන්නවා සියලුම දෙනාට සුබ දවසක්.